සුබ දවසක් යාළුවනේ මම ඔයගොල්ලන්ට අද ගෙනාවම අලුත් වීඩියෝ එක. මම ඊට කලින් මම නවකෙක් හඳුන්වා දෙනවා ඔයගොල්ලන්ට. මගේ හොඳම යාළුවා ජානකයිලා. අපි දැන් තමයි මින් ඉදිරියට මේ channel එක දිගටම කරගෙන යන්නේ. අද අපි කරන්න යන්නේ වතුර බලෙන් වැඩ කරන ලිෆ්ට් එකක් ඔයගොල්ලන්ට හදලා පෙන්නන්නේ. ලංකාවේ පළවෙනි වතාවට කැලණිගඟේ ගහලා තියෙන එකම කේබල් කාර් එක ඒක ගහලා තින්නේ අපි. මේ තියෙන එක තමයි. අපි දැන් වැඩේ කරන්න යන්නේ අපේ ඉඩමට ඒකද. අපි දිනත් එක තමයි වැඩේ කරන්නේ. හරි. අපි මේ වැඩේ කරන ගමන් හම්බෙමු. අපි මුලින්ම හදාගමු ලිෆ්ට් එක අපිට ඉහළ පහළට යන්න ලිෆ්ට් එක දාලා කේබල් ටික දාන්න හරි ගස්ස ගන්න ඕන. ඒ ඉස්සෙල්ලා අපි මේක හදාගමු.
දැන් ලිෆ්ට් එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට උඩ යන එක පෙන්වන්න. යනක පෙන්වන්න බෑනේ යන හැටි කොහොමද විස්තරේ පොඩ්ඩක්. මේ බටෙන් වතුර ඉහළට යනවා. ඉහළ යන එක තමයි මේ අපි මේ නමාගෙන අල්ලගෙන ඉන්නේ. ඔව්. මේකෙන් තමයි හිස් කරන්නේ. ඔව් අරින්න බෑ. අරින්න. ටැංකිය හිස් කරන්නේ මේකෙන්. හරි. අඩු කරපුවාම මේ යා වතුර එතකොට වතුර අඩු වුණාම වතුරේ බර නැති වුණාම මේ පැත්ත ඉහළ යනවා. ඉහළ. ඔව්. ඒක පල්ලට යනවා. නැවත එතකොට පහළට එනවා. ඒක තමයි. අපෝ යවන්න ඕනේ අපි වතුර පුරවන්න ඕනේ. වතුර පුරවපුවාම නැවත උඩ යනවා. හරි එහෙනම් අපි පැනලා බලමු උඹ. අපි ලිෆ්ට් එක පල්ලට ගමු. දැන් ඉහළ එක. එතකොට බැරල් එකේ තියෙන වතුර ටික ඉවත් වෙනකොට ඒ සැහැල්ලු වෙනකොට මෙයා පහළට සිද්ධ වෙනවා. එතකොට දැන් මේ වතුර ටික අපි ඉවත් කරනවා බැරල් එකේ. ඉවත් කිරීමේදී සිද්ධ වෙනවා හිමීට ලිෆ්ට් එක පල්ලෙහාට එන්න.